සුබ දසක්කයෝ ඔගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න දන්නේ රසවත් විදියට අල වලින් කොහොමද ඔම්ලට් එකක් හදාගන්නේ කියලා. අපි එහෙනම් මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ ඔම්ලට් එක හදාගන්න ලෑස්ති කරන් තිනවා. බිත්තර 4ක්. බ්ලාන්ච් කරගත්තු අල කෑලි ග්‍රෑම් 200ක් විතර අවශ්‍ය වෙනවා. මාළු මිරිස්, රතු පාට බෙල් පෙපර්, සුදු ලූණු, අමු මිරිස්, රට ලූණු, කුරුදු පොතු, එනසාල්, සුදු රැට, කෑලි මිරිස්, ලුණු කුඩු සහ තෙල්. මෙන්න මේ දේවල් ටික තමයි ඕනේ වෙන්නේ මේක හදාගන්න. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේක හදාගන්න කියලා. මුලින් මේ වගේ පෑන් එකක් ලිපේ තියාගෙන ඒකට තෙල් ටිකක් දාගෙන තෙල් ටික හොඳට රත් කරගන්න ඕනේ. දැන් තෙල් ටික මෙහෙම රත් වුණාට පස්සේ දාගන්න ඕනේ එනසා කුරුදු පොතු සහ සූදු රැට ටික දාගෙන මේක පොඩ්ඩක් පැද ගන්න ඕනේ. එනිසා සූදුරු ටිකත් බැදුනට පස්සේ දැන් මම මේකට දාගන්නවා සුදු ලුණු ටික. දැන් මේ සුදු ලුණු ටිකත් පොඩි වෙලා තෙම්පරාදු කරගන්න ඕනේ. සුදු ලුණු ටික තෙම්පරාදු වුණාට පස්සේ දැන් මම ඊළඟ රට ලුණු ටික දාගෙන මේක විනාඩි 2-3ක් විතර තෙම්පරාදු කරගන්නවා. ලූණු ටික බාගට තෙම්පරාදු වේගෙන එනකොට ඒකට මම අවු මිරිස් ටිකක් දාගෙන මම තව ටිකක් මේක තෙම්පරාදු කරගන්නවා. දැන් ලූණු ටික තෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් මම මේකට රෙඩ් බෙල් පෙපර් ටිකයි මාළු මිරිස් ටිකයි දාගෙන ආව පාර පොඩ්ඩක් කලවම් කරගෙන මේක තව විනාඩි 7-8ක් විතර තෙම්පරාදු කරගන්නවා. මේ විදිහට බෙල් පෙපර් ටික තෙම්පරාදු වුණාට පස්සේ අපි දැන් මේකේ තියෙන කුරුඳු පොතු එනසාල් ටික අයින් කරගන්න ඕනේ. මේ විදිහට එනසාල් කුරුඳු පොතු ටික අයින් කරගත්තට පස්සේ දැන් මේකට දාගන්නවා මම බ්ලාන්ච් කරගත්තු අල ටික. දැන් මේ අල ටිකත් මෙහෙම කලවම් කරගෙන මේක අහපව පාර විනාඩි 5-6ක් විතර කුක් කරගන්න ඕනේ. අල ටිකක් දාගෙන විනාඩි 3-4ක් ගියාට පස්සේ දැන් මම මේකට දාගන්නවා ලුණු කුඩු සහ කෑලි මිරිස් දාගෙන මේක මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. දැන් අවශ්‍ය ගානට අල ටික තැම්බිලා තියෙන්නේ. දැන් මම බීට් කරගත්තු බිත්තරේ මෙන්න මේ විදිහට දාගෙන මේ බිත්තරේ හොඳට කලවම් කරගන්නවා. බිත්තරේ දාගත්තට පස්සේ මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. හරි මේ විදිහට කලවම් කරගත්තට පස්සේ දැන් මේ ඕම්ලට් එකේ දෙපැත්තම හොඳට ෆ්‍රයි කරගන්න ඕනේ.
දැන් යටපැත්ත හොඳට කුක් වෙලා තියෙන්නේ. දැන් මම බිත්තරේ මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරවගෙන දැන් මම මේ පැත්තත් හොඳට පැද ගන්නවා. දැන් දෙපැත්තම හොඳට කුක් වෙලා තියෙන්නේ. දැන් මම මෙන්න මේ විදිහට බිත්තරේ අනිත් පැත්ත අරගෙන අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්න කියලා. බිත්තරේ අනිත් පැත්ත හරවුවට පස්සේ මම මේක හතරස් කෑලි කපාගෙන තමයි පිළිගන්නලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට අල වලින් බිත්තර ඔම්ලට් එක හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.